සුබ දවසක් සියලු දෙනාටම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ කැමරා දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් use කරලා කරන production එකදී එන output එක කොහොමද කිසිම මහන්සියක් නැතුව හරිම සරලව Premiere Pro use කරලා sync කරගන්නේ කියලා. මතක ඇතුව channel එක subscribe කරන්න, bell button එක click කරන්න. අපි යමු එනම් වීඩියෝ එකට. right now මම මුලින්ම Premiere එක open කරගෙන cameras තුනකින් shoot කරගත්ත video clips තුනක් import කරගෙන තියෙනවා. මේ තියෙන video clips තුන cam 1, cam 2, cam 3 කියලා. දැන් අපි බලමු කොහොමද මේ video clips ටික sync කරගන්නේ කියලා. මුලින්ම මම අලුත් sequence එකක් හදා ගන්නවා. මම Premiere එකට 60 තියෙන මම 60 තෝරගන්නවා. ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට ගැලපෙන Premiere එක තෝරගන්න. right ඊට පස්සේ cam 1 කියන එක ඇදලා මෙතනට දාගන්නවා. මම ඊවම cam 2 එකක් දාගන්නවා. cam 3 එකක් දාගන්නවා timeline එකට. right ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ ඔක්කොම select කරලා right click කරලා මෙන්න මෙතන synchronize දෙනවා. මතකතු මෙන්න මෙතන audio එක click කරලා okay කරන්න. right ඔන්න camera එක sync වුණා. දැන් අපි මෙතනින් එක කැමරා තුනේම audios තියෙන නිසා තුනම ඕනේ අපිට. අපි මෙතනින් එකක් ඉතුරු කරගන්නවා. ඒ කියන්නේ අපි sound එක හොඳ එකක් විතරක් තියාගෙන ඉතුරු දෙක අයින් කරගන්නවා. දැන් ආයේ video clips තුනම select කරලා right click කරලා next එක දෙනවා. දැන් මේක okay කරගන්නවා. දැන් මට ඕන ටික විතරක් මම select කරගන්නවා. මම මේ වගේ දෙපැත්ත trim කරලා මට අවශ්‍ය ටික විතරක් මම ගන්නවා. දැන් අපි බලමු කොහොමද cameras තුන එක view කරගන්නේ කියලා. මේකට right click කරලා multi camera ගිහලා enable කරගන්න. ඊට පස්සේ අපිට මෙන්න මෙතන button දෙකක් දාගන්න තියෙනවා. ඒක තියෙන මෙන්න මෙතන button edit එක click කරලා මෙන්න මෙතනින් මෙන්න මේ තියෙන multi camera record on off toggle කියන එක දාගන්නම. එහෙම drag and drop කරලා ඉස්සරහට ඇදලා දාගන්න පුළුවන්. ඒ වගේම තව මෙතන තියෙනවා toggle multi camera view එකක් දාගන්නවා. ඒ දෙකම අපිට ඕන. දැන් okay කරගන්නවා. දැන් මම මෙතනින් toggle multi camera view කියන එක click කරනවා. දැන් ඔයාලට පේනව නේද? අපි මෙතන දාගත්ත කැමරා තුන දැන් අපිට view වෙනවා. දැන් අපිට ඕන කැමරා එක මොකක්ද කියලා select කරගන්න පුළුවන්. මම මේකට cameras තුනක් දාගත්තා. ඔයාලට ඇත්ත තරම් use කරන්න පුළුවන් cameras. දැන් මම මෙතන තුනක් use කරපු නිසා මට මෙතන දැන් තුනයි පෙන්නන්නේ. දැන් අපි බලමු කොහොමද මේක ලස්සනට edit කරගන්න කියලා. ඒ කියන්නේ අපි බලමු දැන් කොහොමද අපිට ඕන කැමරා එක විතරක් select කරලා ඒක view කරගන්න කියලා. මම මේක sound mute කරලා තියෙන්නේ copyright case නිසා. right දැන් මෙන්න මෙතන තියෙන multi camera record on කියන එක ඔබලා ඊට පස්සේ play කරගන්නවා. play වෙද්දී දැන් අපිට තියෙන ඕන camera view එක මෙන්න මෙහෙම mouse එකෙන් select කරන්න. දැන් අපි එහෙම ටිකක් කරගෙන බලමු. අපිට කැමතිම shot එක ගැන අපිට දැන් මේ වෙලාවේ යන හොඳ shot එක බලලා ඕන camera එක select කරගන්න තමයි තියෙන්නේ. දැන් ස්ටොප් කරලා බලමු. දැක්ක නේද? දැන් අර අපි සිලෙක්ට් කරපුවා මෙතන ගානට කට් වෙලා. දැන් මම ආයෙත් මෙතන මේක ඔෆ් කරනවා. ඔෆ් කරලා ප්ලේ කරලා බලමු. දැක්ක නේද? ලොකු මහන්සියක් නැතුව සරලවම වැඩේ කරගන්න පුළුවන්. මම තව දෙයක් කියලා දෙන්නම්. දැන් මම මේ කැමරා ටික සිලෙක්ට් කරේ mouse එකෙන් නේ. අපිට මේක keyboard එකෙන් control කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. multi camera on කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන setting icon එකට යන්න. right ගියාම මෙතන යටම තියෙනවා edit cameras කියලා. ඒකට ගියාම ඔයාලට පේනවද? අපි දාගත්තර cameras තුනේ 1 2 3 කියලා තියෙනවා. ඒ කියන්නේ keyboard එකේ numbers වල 1 2 3. දැන් අපි හිතමුකෝ මෙතන cameras 5ක් තිබ්බයි කියලා. එහෙනම් 1 2 3 4 5 කියලා තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ කැමරා එකට අදාළ මොකක්ද නම්බර් එක කියලා. එතකොට keyboard එකේ numbers pad එක අපිට use කරන්න පුළුවන් ඒකට. right ඒකත් බලමු දැන් කොහොමද කරන්න කියලා. ආයි අපි අර වගේ mic record එක දාගන්නවා. මෙතන play එක දීලා දැන් ඔයාලට පේනව නේද? දැන් මට keyboard එකෙන් මෙන්න ඔය select කරන්න තමයි තියෙන්නේ. මම 1 එක උපද්දී 1 එකට අදාළ කැමරා එක view වෙනවා. 2 එක උපද්දී 2 එකට අදාළ කැමරා එක view වෙනවා. ඒ වගේ අපිට keyboard එක use කරලා මේක කරගන්න පුළුවන්. right එහෙනම් මොනවම තමයි වැඩේ වෙන්නේ. තේරුම් නැති දැන් තියෙනවා නම් යටින් comment එකක් දාන්න. මතකද channel එක subscribe කරන්න, bell button එක click කරන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න අමතක කරන්න එපා.
රයිට් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝයක් අරගෙන ඉක්මනටම හම්බෙමු. ජය වේවා.